ඉදිරියේදී බලන්න ඕනේ නම් මේක YouTube එකේ අපි අප්ලෝඩ් කරනවා. ඔයගලන්ට YouTube එකත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. right. අපි අද බලන්නේ ඇත්තටම ගොඩාක් වෙලාවට ප්‍රැක්ටිකලි ගොඩාක් අම්මලා තාත්තලා දරුවෝ එහෙම මෙඩිකල් කොලෙජ් එකක් තෝරනකොට right when you are selecting a medical school සාමාන්‍යයෙන් ප්‍රායෝගිකව මූණ දෙන ගැටලු වලට තමයි අපි දැන් බලන්නේ. ඉස්සෙල්ලාම කියන්න ඕනේ ඔය ඔක්කොමලා මෙඩිකල් ස්කූල් එකක් හොයන ඔක්කොමලා මෙන්න මේ වෙබ්සයිට් එකත් එක්ක සෑහෙන්න කිට්ටුවෙන් ඉන්න ඕනේ. The website is what I'm going to open now. srilankamedicalcouncil.org. මේකේ අලුත්ම වෙබ්සයිට් එක ඒගොල්ලන්ගේ එක්ස්ටෙන්ෂන් එක තමයි slmc.government.lk. එහෙම නැත්නම් gov.lk. මම මේක ඔයගලන්ට ලේසි වෙන්න ඇවිල්ලා ඔයගලන්ගේ chat box එකේ මම දැනට මේක දාන්න යනවා. සියලුම දෙනා හොඳට අහන් ඉන්න මේ සෙමිනාර් එකේ මම හරියටම පැයක් එහා මෙහා කරලා නවතිනවා. right. So I need your attention for about 1 hour. ඔයගලන් ගොඩක් වෙලාවට සාමාන්‍යයෙන් යුනිවර්සිටි එකක් හොයන්න කලින් මොන දේවල් දැනගන්න ඕනේද? ඒත් එක්කම අපේ ලිස්ට් එකේ තියෙන එක යුනිවර්සිටි එකක් මම ඔයගලන්ට පැහැදිලි කරනවා. right. So the website is slmc.gov.lk. මම ඒක ඔයගලන්ගේ chat box එකේ දාලා තියෙන්නේ. I welcome everyone here on this Tuesday evening. 7 මාරේ ඉඳන් 8 මාර වෙනකම් මට පැයක කාලයක් දෙන්න මේ පිළිබඳව සම්පූර්ණ විස්තරය කරන්න. right. ඔයගලන් මෙන්න මේ වෙබ්සයිට් එකේ access කරනකොට universities සඳහා foreign medical schools වලට යන්න. Can you see this? හොඳට බලා ගන්න මම මොකද්ද කරන්න කියලා. මෙන්න මේ foreign medical schools වලට ගිහිල්ලා මෙන්න මේ වගේ ඒගොල්ලන්ගේ විස්තර ටිකක් එනවා. ඒගොල්ලන්ගේ මේ දේවල් ටිකක් එනවා. ඉතින් ඔයගොල්ලන් ඕක වෙලාව අරගෙන කියවන්න. මෙතන ගිහිල්ලා ඔයගලන්ට එක්ක මේ drop down menu එකට යන්න නැතුව මේක සම්පූර්ණයෙන්ම බලන යුනිවර්සිටිස් හැටියට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ drop down menu එකේ ගිහිල්ලා ඔයගලන්ට යුනිවර්සිටි search කරන්න. චයිනා වල තියෙන යුනිවර්සිටිස් නම් චයිනා කියලා දාන්න චයිනා එකේ list එකක්ම එනවා. රෂ්‍යා නම් රෂ්‍යා කියලා එනවා. දැන් මම උදාහරණයකට ඔයගලන්ට චයිනා කියලා මෙතන දාලා පෙන්නන්න. මේ දාද්දි ඔයගලන්ට මේකේ review එක පොඩ්ඩක් කියවන්න. This is the review. මේ තියෙන්නේ රිවිව් එක. මෙන්න මේ රිවිව් එකේ තියෙනවා මේ යුනිවර්සිටි සම්බන්ධයෙන් දැනට තියෙන ස්ටේටස් එක මොකක්ද? දැනට තියෙන තත්ත්වය මොකක්ද? මේ දැනට තියෙන තත්ත්වය ඇවිල්ලා under evaluation කියන වචනයක් තියෙනවා නම් දැනට මෙඩිකල් කවුන්සිල්ලා කියන්නේ මේ යුනිවර්සිටි එකට යන එක දරුවෙක් Tamanගේ රිස්ක් එක අරගෙන යන්න කියලා. මොකද approved කියලා ඒ වචනේ නැති හින්දා. right. Everyone please listen. I'm not going to take more than 1 hour of your time. හැබැයි 1 hour වලින් එහා යන්නේ ඔයගලන්ගේ question and answer session එකේ. right. මේ මූලික හරය සඳහා මට ඔයගලන්ගේ 1 hour වලට තියෙන attention එක ඕනේ. එතකොට I can see some people are raising hands for questions. මම ඔයගලන්ගේ questions වලට තව විනාඩි 10න් කාලයක් දෙන්නම්. අපි එතන questions වලට යමු. මෙතන ඔයගලන්ට පේනවද renewal application received හැබැයි under evaluation. ඒ කියන්නේ approved නැහැ. Rejected ඒත් නැහැ. Are we clear? Is this approved? No. But is it rejected? No. In between අපි තාම අරගොල්ලන්ගේ application එක සලකලා බලනවා. right. ඊළඟ එකට යන්න. ඊළඟ එකටත් ඒකමයි. ඊළඟ එකට යන්න. මෙන්න මොකද්ද දිග විස්තරයක් තියෙනවා. මම මේක පොඩ්ඩක් අයින් කරන්නම් ඔක් කියවන්න ඔයගලන්ට එක්ක. right. අපි පල්ලෙහාට යමු. මෙන්න මෙතනදී කියනවා ඇවිල්ලා derecognition following evaluation. මේක derecognition එකක් තියෙනවා. right. එහෙමනම් මගේ නම ඉන්තිකාබ්. මම තමයි මෙතන ඉන්න ප්‍රධාන විධායක නිලධාරී. ඔබතුමා කියන්න හදන්නේ මේ චීනයේ තියෙන කිසිම යුනිවර්සිටි එකක් SLMC ලා පිළිගන්නේ නැද්ද? හරියටම හරි. ඕක තමයි මම මේ කියන්න හදන්නේ. පිළිගන්නව නම් මොකද වෙන්න ඕනේ? පිළිගන්නව නම් එතනදී දාලා තියෙන්න ඕනේ පිළිගන්නව නම් කොහොමද කියලා approved කියන status එක අපිට අනිවාර්යයෙන්ම බලා ගන්න ඕනේ. We need to see the approved status. right. පැහැදිලිද? right. අපි ඊළඟට එක තව උදාහරණයකට යමු. right. This is a very practical seminar. okay. It's very practical. I want everyone to think very carefully what you are going to do. මට පෙලක් කට්ටිය කම්ප්ලේන් කරා ඒගොල්ලන්ගේ ඉස්කෝලෙන් චීනයට ඇප්ලයි කරාලු.
චීනයට ඇප්ලයි කරලා චීනෙන් ඇප්ලිකේෂන්ස් මොකුත් ආවේ නැහැලු එක එක ඉතින් ඉෂුස් ඒගොල්ලන් කියනවා කරන්න දෙයක් නෑ මේ ලිස්ට් එකේ තියෙන එකට යන්න ඕනේ. අපි හිතමු ඕගොල්ලන් උදාහරණයකට බෙලරුස් වගේ රටක් තෝරනවා නම් බෙලරුස් කියලා ක්ලික් කරාම මෙතන යුනිවර්සිටීස් තව පොඩ්ඩෙන් අපියර් වෙනවා ඔයාගේ ස්ක්‍රීන් එකේ. right, you have to just go and type Belarus and you will see the drop down menu of the screen. ඔගලන්ට පේනවා ඇති මෙතන විටබ් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි. ඔගලන්ට පේනවාද මෙතන වචනයක් තියෙනවා recognized කියලා. එහෙනම් අවුලක් නැහැ. මෙතන recognition expired කියලා තියෙනවා. right, renewal is received and it's under evaluation. එහෙනම් මෙතනදීත් අර ප්‍රශ්නෙම තියෙනවා. ඉතින් SLMC ලගේ නිර්වචනයට අනුව it has to be approved. මේ වගේ යුනිවර්සිටි එකකට දැනට යන එක අරගොල්ලෝ rejected ද නැහැ, approved ද නැහැ, under evaluation. එතකොට මෙතන approved universities මොකක්ද තියෙන්නේ? recognized past tense recognized කියන අදහසෙන් තියෙන universities තමයි තියෙන්නේ මේ විටබ් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එක. මේ විටබ් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එක ගැන පොඩ්ඩක් කතා කරොත් මෙන්න මෙතන ඔයගලන්ට විටබ් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ හරි ඒ සඳහා අවශ්‍ය වෙබ් පිටුව මම ඔයගලන්ට මෙතන chat එකේ දානවා. මේ මම chat එකේ ඔයගලන්ට දාන දෙවැනි වෙබ් පිටුව බවට පත් වෙනවා. මේ වෙබ් පිටුවේ අපි යුනිවර්සිටි එක පිළිබඳව යම්කිසි තත්ත්ව ටිකක් ඔයගලන්ට ලබා දෙනවා. මේ විටබ් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එකේ තියෙන දේවල්. මේ විටබ් යුනිවර්සිටි ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එකේ තියෙන රෑන්කින් එක. ඒ රෑන්කින් සම්බන්ධයෙන් ඒගොල්ලන්ගේ අනිත් දේවල් සම්බන්ධයෙන් මෙතන විස්තරයක් වෙනවා. රයිට්. මේ තියෙන්නේ වාගේ ඒ වෙබ් පිටුව. මෙහෙම පල්ලෙහාට යනකොට ඒගොල්ලන්ගේ තියෙන කෝස් එකේ තියෙන ඩීටේල්ස්, ඒගොල්ලන්ගේ ක්ලාස් වල තියෙන ස්වභාවය, පළවෙනි අවුරුදු තුනේ මොකක්ද කරන්නේ, ඊළඟ අවුරුදු තුනේ මොකක්ද කරන්නේ, ස්පිරිතාලයකට ගියොත් එතන තියෙන ඇඳවල් සංඛ්‍යාව, ඔයාට ට්‍රිපල් ක්වොලිෆිකේෂන් එකත් එක්ක තියෙන බෙනිෆිට් එක මොකක්ද යනාදී වශයෙන් ඔතන තියෙනවා. මේකේ අවෝඩ් එක මොනවාද? ඒ කියන්නේ ෆයිනල් ඩිග්‍රී නම මොකක්ද? 6 year MD එකක්. කවදාද මේකේ ඉන්ටේක් එක තියෙන්නේ? මේකේ කාල සීමාව මොකක්ද? per semester fee එක මොකක්ද? right. මේකේ ස්කෝලර්ෂිප් සම්බ වෙනවද? මම දන්නා තරමින් one of the only universities in a government sector which has a scholarship. සාමාන්‍යයෙන් රජයේ යුනිවර්සිටි එකක් කියන්නේ කොහොමත් ස්කෝලර්ෂිප් දෙන එකක්. ඒ කියන්නේ ගණන් අඩුයි. ඒ ගණන් අඩුවීමත් එක්කම ශිෂ්‍යත්වයක් ප්‍රදානය කරන එකම එක යුනිවර්සිටි එකක් කියලා තමයි මගේ මතකයේ හැටියට නම් තියෙන්නේ. right. entry qualifications ටික බලා ගන්න. english requirement එක බලා ගන්න. academic pathway එක බලා ගන්න. ඔයගලන්ට ලංකාවේ ඇවිල්ලා ලංකාවේ වැඩ කරන ලංකාවේ වෛද්‍ය සභාවත් එක්ක ලියාපදිංචි දරුවෙක් හැටියට එහෙම නැත්නම් ලියාපදිංචි වෛද්‍යවරයෙක් හෝ වෛද්‍යවරියක් හැටියට කොහොමද ක්‍රියා කරන්නේ? ඒ වගේම internationally you can also work in another country. ඔයගලන්ට පුළුවන් වෙන රටකටත් ගිහිල්ලා මේ පිළිබඳව කරන්න. right. triple qualification කියලා එකක් අපි ඔයගලන්ට introduce කරලා තියෙනවා මීට අවුරුදු කිහිපයකට කලින්. අපි මේක introduce කරන්නේ ඔයගලන් ඉදිරියේදී ડોක්ටර් කෙනෙක් වෙනකොට ඔයගලන්ට ඒ අවශ්‍ය training එක extra qualifications ටික අපි අරන් දෙනවා. ඔයගලන් දන්නා ඇති සාමාන්‍යයෙන් ඇමරිකාවේ ડોක්ටර් කෙනෙක් ඉගෙන ගන්න මෙන්න මේ විදිහට. මේ යාගේ first degree එක. right. first degree එක මොකක්ද? ඕන එකක්. science field එකේ ඕන එකක්. animal science වේවා, chemistry වේවා, physics වේවා, bio එකේ මොකක් හරි එකක් වේවා, psychology වේවා, ඕන degree එකක් ගන්නවා. මේකත් එක්ක ඒ ડોක්ටර්ට ඉගෙන ගන්න දරුවා අවුරුදු 4ක් course එකක් ගිහලා කරනවා. so how much is the full course? 7 years. මේක ඇවිල්ලා අවුරුදු 7ක් හැටියට යනවා. right. මේ 7 ඇවිල්ලා නියමයි. මොකද මෙයාට degrees දෙකක් තියෙනවා. that person has 2 degrees. දැන් MD හැටියට පාස් වෙන එකේනා මොකක්ද දන්නවද කරන්නේ? degree එකයි තියෙන්නේ. MD. අපි ඒ degree එක ඇතුලේ අපි යාට දෙනවා bachelors in biomedical science, masters in medical research. මෙයාට research කරන්න පුළුවන් හැකියාවත් මේ යුනිවර්සිටි එක හරහා අපි ලබා දෙනවා. so as a scientist you can do scientific research. you can do medical research. ඒත් එක්ක ඔයාට medical මේක component එකත් ඉවර කරන්න පුළුවන්. එතකොට මේ ක්‍රමවේදය degrees කීපයක් තියෙන හින්දා මේකට triple qualification කියලා කියනවා. හරිම සරලයි. right. හරිම සරලයි. ඔයගලන්ට තියෙන්නේ American background එකත් එක්ක
qualified වෙච්ච වෛද්‍යවරයෙක් වෛද්‍යවරියක් එක්ක ඔයා competition එකක් තියෙද්දී ඒ competition එකට ඔයාට පුළුවන් head on compete කරන්න. නිකන් head on compete කරන්න. මොකද ඔයාට degrees දෙකක් තියෙනවා මටත් degrees එකක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාට degrees දෙකක් තියෙනවා මට degrees තුනක් තියෙනවා. ඒ වගේම MBBS පාඨමාලාව කරපු දරුවට තියෙන්නේ only one degree. එකම එකයි තියෙන්නේ. What is that? Just the MBBS, right? මම මේක මකනවා. ඔයගොල්ලන් කැමති notes ටික ගන්න. නමුත් මම මේක record කරනවා. මම මේක upload කරන්න යන්නේ හින්දා, right? වෙලක බලන්න, right? Why Vita State Medical University මේක රජයේ university එකක්. මේක state university එකක්. ලංකාවේ University of Colombo, එහෙම නැත්නම් University of Sri Jawardhanapura, එහෙම නැත්නම් University of Peradeniya, ඒ වගේ campuses වල ඉගෙන ගන්නවා හා සමාන experience එකක් ඔයගලන්ට අතන බෙලරුස් වල ඔයගලන්ට ගන්න පුළුවන්, right? මෙන්න මේ විදිහට යද්දී ඔයාට පේනවා ඇති අන්තිමට මම අන්තිම හරිය දාලා තියෙනවා recognition කියලා. මේක කොහෙද පිළිගැනෙන්නේ? මේක WHO වල ඇතුළුව අනිත් තැන් වල පිළිගැනෙන university එකක්. ඒ වගේම university එකේ facilities ගොඩක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් accommodation මම ඔයගලන්ට එක්ක දාලා තියෙනවා. accommodation සඳහා මම ඔයගලන්ට යුනිවර්සිටි එකත් එක්ක අනුබද්ධ නේවාසිකාගාර පහසුකම් ඔයගලන්ට ලබා දෙනවා. ඒ වගේම මම ඔයගලන්ට නේවාසිකාගාර පහසුකම් ලබා දෙනවා එළියෙන් කොහොමද ගන්න කියලා. right. මේ හැම එකක්මත් එක්ක ඔයගලන්ට පුළුවන් ලංකාවේ ඔෆිස් එකත් එක්ක අපිත් එක්ක රෙජිස්ටර් වෙන්න. කොහොමද කරන්නේ කියන එක අපි අන්තිමට බලමු. නමුත් මේකේ තියෙන විශේෂත්වය තමයි ඒ රටේ අපිට ඔෆිස් එකක් තියෙනවා. දැන් හොඳට හිතා ගන්න. ප්‍රැක්ටිකලි අපි හිතමු COVID-19 වෙලාවේ ගොඩක් කට්ටිය රට ගිහිල්ලා ඒගොල්ලන් යුනිවර්සිටිස් වලට නැත්තම් වැඩ කරන්න ගිහලා හිර වුණ නැද්ද? ඒ වෙලාවේ අරගොල්ලන්ගෙන් අහන්න නැද්ද ඔයගොල්ලන් කොහොමද ආවේ? ඔයගොල්ලන් ආයතනයක් කරහා ආවද? මේ ආයතනය නිකං ආයතනයක්ද ලියාපදිංචි ආයතනයක්ද කියන එක ඔක්කොම බලනවා. දැන් අපේ දරුවෝ ඒ රටට ගිහිල්ලා එන්නකොට අපිට ගෙන්න ගන්නත් පුළුවන් උනේ මේ වගේ අවස්ථාවක් තිබෙන්න. මේක අම්මලා තාත්තලාට සෑහෙන වැදගත් දෙයක්. ඔයගලන්ට යුනිවර්සිටි එකේ තියෙන ඔයගලන්ගේ ක්‍රියාකාරකම්, ඔයගලන්ගේ ප්‍රෝග්‍රෙසිව් රිපෝට් එක, ඔයගලන් උතන්ට කරන දේවල් ටික, ඇටෙන්ඩන්ස් එක, ඒ හැම එකක්ම අපි බලනවා ඔයගලන් වෙනුවෙන්. ඒ සඳහා අවුරුදු 6ක අපේ රටේ ඉන්න සිංහල වෛද්‍යවරු අතන අපි යොමු කරලා තියෙනවා උතන වැඩ කරන්න. So it is handled by our Sri Lankan doctors. foreigners ලා නෙමෙයි, right? මේ ඔක්කොම සේවාවත් එක්ක අපි ඔයගලන්ගේ career outcome එක monitor කරලා අපි training for licensing exam වගේක් අපි ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරනවා. නිකන් හරි දරුවෙක්ට ලංකාවට එන්න ඕනේ නැත්නම් මම කොහෙද යන්න ඕනේ? මාව කොහෙද යොමු කරවන්නේ? ඔයගොල්ලන් කියලා කල්පනා කරද්දී අපි ඒ සඳහා අවශ්‍ය අවම සේවාවන් ටික ඔයගලන්ට එතනදී අපි ලබා දෙනවා කිසිම ගැටලුවක් නැහැ. right. මේත් එක්කම ඔයගලන්ට ටෙස්ටිමෝනියල්ස් අදට මම කලෙක්ට් කරලා තියෙන අලුත්ම ටෙස්ටිමෝනියල්ස් ටිකක් ඔයගලන්ට පෙන්නනවා එකක් දෙකක්. මම ඔයගලන්ට පෙන්නන මේ පින්තූර වල තියෙන දේවල් මේකේ තියෙන පික්චර්ස් ඔය ටික ඔක්කොම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. right. අපි දැන් යමු සාමාන්‍යයෙන් අම්මලා තාත්තලා ප්‍රැක්ටිකල් යුනිවර්සිටි සම්බන්ධයෙන් අපෙන් අහන ප්‍රශ්නයක් ගැන පොඩ්ඩක් අපි පොඩ්ඩක් විස්තර කරමු. මෙඩිසින් ඇත්තටම ඉගෙන ගන්න එක ගණන්ද නැද්ද? How expensive is it to study medical overseas? මේ පිළිබඳව කතා කරද්දී ගොඩාක් කට්ටිය එක එක රටවල් ගැන අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ කියන්නේ උදාහරණයකට ගත්තොත් සමහර කට්ටිය අහනවා අනේ මට කැමති මේ ඉන්දියාවට ගිහිල්ලා ස්ටඩි කරන්න. මොකෝ අපි අන්ඩර්ස්ටෑන්ඩින්ග් එකක් තියෙනවා ඉන්දියා එකේ ස්ටඩීස් කරනවා කියන්නේ හරිම ලාභයි නිකන් very affordable. ඇත්ත affordable තමයි. ඇත්ත මෙඩිසින් හැරෙන්න අනිත් ඒවා affordable. true. but මෙඩිසින් හැරෙන්න අනිත් ඒවා affordable. number 2 මට පුළුවන් මලේසියා ගිහිල්ලා ඔයගලන්ට ස්ටඩි කරන්න පුළුවන්. නමුත් මේ මලේසියා ස්ටඩි කරනකොටත් ඔයගලන්ට සාමාන්‍යයෙන් හොඳ බජට් එකක් යනවා. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඇවිල්ලා ඔයගලන් කොයි යුනිවර්සිටි එකද ගන්නේ, ඒ කොයි රටේද ඒ යුනිවර්සිටි එක තියෙන්නේ පිළිබඳව. දැන් අපි සාමාන්‍යයෙන් දන්නා මලේසියාව කියන්නේ සාමාන්‍යයෙන් කොස්ට් එක අඩු තැනක්. නමුත් මෙඩිකල් এডুকেෂන් සම්බන්ධයෙන් ඔයගලන් සෑහෙන්න දුරට යම්කිසි බජට් එකක් තියෙන්න ඕනේ. මාත් එක්ක සම්බන්ධ වෙන ගොඩක් පේරන්ට්ස්ලාට මම විහිළුවෙන් විහිළුවට කියනවා ඔයා මලේසියා වල ගිහිල්ලා ඉගෙන ගන්නවා කියන්නේ ඒක හරියට ඔයා අර ජැගුවර් කාර් එකක් ගත්තා වගේ. මොකද්ද ඒකේ තියෙන හරය? prestige. you have prestige. තේරුණානේ? දැන් අපි ගෙයක් ගත්තම අපි හිතමු අපි කොළඹ 7 ගෙයක් ගත්තම
අපි පොඩක් අනබෙරයක් ගහලා කියන්න නැද්ද? ඔන්න මං ගෙයක් ගත්තා. I bought a house. Where did you buy the house man? In Colombo 7 man. ඒක අර ගාණක් නැතුව උජාරුවට අපි කියනවනේ. යා මොකක්ද උතන කියන්න හදන්නේ? ලංකාවේ තියෙන ගණන්ම තැන් වලින් එක තැනක මම ගෙයක් ගත්තා. ඕක තමයි උතන තියෙන විස්තරය. It's very expensive. Right? එතකොට ඔගලන්ට පුළුවන් ඔගලන්ගේ medical education government universities වල අඩු ගානකට කරන්න. So expensive කියන එක ඔගලන්ගේ budget එක අනුව ඔගලන් බලන්න ඕනේ. දැන් මේකේ තියෙන ගොඩක් දේවල් වලින් budget එකත් එක්ක ගත්තොත් දැනට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ලොකුම ප්‍රශ්නේ. මේක ඇත්තටම ඉතාම වැදගත් ප්‍රශ්නයක්. universities ඔගලන්ගේ cost එක value කරන්නේ සමහර වෙලාවට US dollars වලින්. right. දැන් ඔයා දන්නවා මම මොකකටද මෙන්න යන්නේ. සමහර වෙලාවට දරුවෝ යුනිවර්සිටි එක ගණන් නැහැ. යුනිවර්සිටි එකේ ගණන් වැඩි වෙලා නැහැ. මොකද්ද වැඩි වෙලා තියෙන්නේ? ඩොලර් රේට් එක වැඩි වෙලා. පහුගිය මාස දෙකේ we have had an issue with the US dollars. බැංකුව වල US dollars තියෙනවා issue කරන එක සීමා කරලා තියෙන්නේ. ඒ හින්දා private එකේ black market එකේ public market එකේ එළියේ ඩොලර්ස් නිකුත් කරනවා ඒගොල්ලන්ගේ අර මාකට් ඩිමාන්ඩ් යන ප්‍රයිස් එකකින්. ඒ හින්දා ඔයාගේ এডুকেෂන් එක වැඩි වෙන්න පුළුවන්. මම ඔයාට එක උදාහරණයක් කියන්නම්. මම කාලයකට කලින් ගණන් හදලා බැලුවා මැලේසියන් යුනිවර්සිටිස් වල ඉගෙන ගන්නකොට සාමාන්‍යයෙන් ටියුෂන් cost of living ඔක්කොමත් එක්ක එද්දි සාමාන්‍යයෙන් ලක්ෂ 260කට විතර ඉවර වුණා. 260 lakhs. මේක ඉතින් ඔයගලන් අවුරුදු 5කින් බෙදන්න අවුරුදු 5කින් එන ගාන ඔයාට දැනගන්න පුළුවන් අවුරුද්දකට සාමාන්‍යයෙන් how much is it going to be. අපි සාමාන්‍යයෙන් roughly බලන්නේ 1 year 50 lakhs විතර. මේක මම මේ යන ඩොලර් ප්‍රවණතාවයත් එක්ක දැන් ටිකක් බැලුවා. මොකද මේක වැඩි වෙනවා. ඒත් එක්කම ළමයා ඉවර වෙනකොට කොච්චරක් වැඩි වෙනවද කියලා කිව්වොත් මම ඔයාට අද 260කට කතා කරන යුනිවර්සිටි එකක් සාමාන්‍යයෙන් ඉවර වෙන්නේ ලක්ෂ 330කින්. දැන් අපිට තියෙන්නේ ලක්ෂ 330 පහෙන් බෙදලා බලන්න. ගණන් හදන්න ලේසි වෙන්න අපි හිතමු 350කට ගියා කියලා. එහෙනම් අවුරුද්දකට ලක්ෂ 70යි. 70 lakhs a year. 70 lakhs a year. ඔගලන් ප්‍රායෝගිකව අහන්න ඕන ප්‍රශ්නේ තමයි මම මෙච්චර වේදම් කරලා මට ડોක්ටර් කෙනෙක් ඇටියට වැඩ කරන්න ගියොත් මට මේ සල්ලි ආයිත් හම්බ කරලා දෙන්න පුළුවන්ද අම්මලාට? අම්මලාට හම්බ කරලා දෙන්න ඕනේ. You are paying so much to earn so much. So how long should I work? Where should I work කියන ප්‍රශ්නේ අන්න අතන තමයි එන්නේ. එහෙම නැත්තම් වෙන්නේ ඔයා ලොකු සල්ලි ප්‍රමාණයකින් මෙඩිකල් ඩිග්‍රී එකක් කරන්න ගිහිල්ලා අන්තිමට you don't even get to earn this. ඒ කියන්නේ මෙඩිකල් ඩිග්‍රී එක කරන්න නැතුව හිටියොත් you will save more money than going to do a medical degree. මේක හොඳට මතක තියාගෙන අපි මේකට එමු. right. බෙලරුස් වගේ තැනක් සාමාන්‍යයෙන් අපි ගන්නේ සාමාන්‍යයෙන් ලක්ෂ 90 රේන්ජ් එකට. තොර කම්පෙයාර් කරලා බලද්දි රජයේ යුනිවර්සිටිස් වල මේක සාමාන්‍යයෙන් අඩුයි. right. අපි දැන් ඉස්සෙල්ලාම බලා ගන්නවා මෙන්න මේ ප්‍රශ්නේ. is your education a cost or an investment? Can anyone here answer me this in the chat box? Is your education a cost or an investment? Temporarily I can take off the mutings. Anyone wants to talk in the mic can also explain it in the mic. එකෙනෙක් කියනවා investment කියලා. Investment. Exactly, Aisha, Mr. De Silva, right? Is education a cost or an investment? මම මෙහෙම ඇහුවොත්. Okay, Shanis, මම මෙහෙම ඇහුවොත්. මෙතන දැන් 40 ගානක් මෙතන ඉන්නවා මේක සිංහලෙන් කරන සම්මන්ත්‍රණයක් හින්දා තමයි මම මේක සිංහලෙන් කරන්නේ, right? Long term investment, initial cost, right? That's a good way to do it, right? So I'll be mostly doing this in the Sinhala language and little bit of English, right? Okay, let me investment, right? මට මේ කතාවට ඔයගලන් උත්තරයක් දෙන්න. මේ කතාවට දැන් තරුණ ගොඩක් කට්ටිය මේ iPhone ගන්නවනේ. iPhone කියන්නේ cost එකක්ද investment එකක්ද? ඕකට උත්තර දෙන්න. iPhone එකක් කියන්නේ cost එකක්ද investment? අන්න right, cost එකක්, right. Cost. Now do you understand? Now do you understand? Right. අපි iPhone එකයි මේ
යුනිවර්සිටිස් උයි බලන්න ඕන ක්‍රමවේදය මොකක්ද කියලා අපි දැන් පොඩ්ඩක් මේවා කරමු. ඔයගලන්ට දැන් මෙතන පේනවා iPhone එකක්. කවුරු හරි iPhone එකක් කිව්වොත් I am going to invest in an iPhone කියලා එයාට ටොක්ක්ක් අනින්න. හරි වචනය ඇවිල්ලා ඔතන if I am going to invest in iPhone shares කියලා කිව්වා නම් එහෙනම් ඒ ළමයා හරි. ඒක හරි. මම කොටස් වෙළඳ පොළට ගිහිල්ලා iPhone වල තියෙන කොටස් වල ආයෝජනය කරනවා නම් ඒ ළමයා හරි. ආයෝජනයක්. it's a investment. එහෙම නැත්නම් මම මාකට් එකට ගිහිල්ලා ලක්ෂ 3-4කට ගන්න iPhone එක ගන්නවා කියන්නේ ඒක කොස්ට් එකක්. ගෙදර කොස්ට් එකක්ද ඉන්වෙස්ට්මන්ට් එකක්ද මේක බලපාන්නේ the way the price increases. iPhone වල price එක ගත්තයින් පස්සේ වැඩි වෙන්නේ නැහැ අඩු වෙනවා. vehicle එකක් ගත්තොත් price එක අඩු වෙනවා. ගෙයක් ගත්තොත් ගොඩාක් කට්ටිය කියන්නේ ගෙයක් ඉඩමක් ඕවා ගණන් වැඩි වෙනවා. මට මගේ එඩියුකේෂන් එකට රුපියල් 100ක් වියදම් කරලා මේ රුපියල් 100න් මට රුපියල් 1000ක සැලරි එකක් ගන්න පුළුවන්ද කියන එක කල්පනා කරලා බලන්න. Can you do that? If it is so, it's going to be an investment. දැන් බලමු මොකද්ද වෙන්නේ මෙන්න මේතන. අපි දන්නවා එඩියුකේෂන් එකෙන් ඇත්තටම වෙන්නේ ඔයාගේ ඉස්සරහට තියෙන කැරියර් එක ඩෙවලොප් වෙන එක. ඔයාගේ ඉස්සරහට තියෙන සැලරිස් වැඩි වෙන්න ඕනේ. ඔයාට ඉස්සරහට තියෙන වැඩ කරන අවස්ථා වැඩි වෙන්න ඕනේ. අවුරුදු 10කට කලින් තිබ්බ සැලරි ස්කේල් එකයි අවුරුදු 10කට පස්සේ තියෙන සැලරි ස්කේල් එකත් එක්ක බැලුවොත් ඔයාගේ අධ්‍යාපනයේ හින්දා ඉස්සරහට තියෙන සැලරි ස්කේල් එක වැඩි වෙන්න ඕනේ. ඒකෙන් මම ඔයගලන්ට අද පෙන්නනවා තව විනාඩි 20කින් ඩොක්ටර්ස් ලගේ සැලරි ස්කේල්ස් ටික. That is why I call this an investment. It's an investment. Medical education විතරක් නෙමෙයි දරුවෝ. banking exam එකක්, CIMA exam එකක්, CIM exam එකක්, psychology course එකක් ඔය ඕන එකක්. ඔයා ඔය හරහා ඕක ඉගෙනගෙන දැන් ඔයාට නිකන් ඔය part time සල්ලි හම්බ කරන්න ඔයා බලනවා මේ web designing, graphic designing, animation, apps හදන එක පිළිබඳව course එකක් කරොත් ඒ course එකේ ගාන ලක්ෂයක් නම් ඔය ලක්ෂය කරලා බලන්න එතනින් එහා ඔය ලක්ෂයෙන් වේදම් කරපෙකින් මට ලක්ෂ 10ක් හම්බ කරන්න පුළුවන්ද කියන එක බලන්න. ඒක තමයි මෙතන තියෙන හරය. මම මෙතන කියන්න යන්නේ. Right. So education is bottom line, it's no doubt it's a investment. Medical education ඒකෙන් තිරණාත්මක වෙන්නේ doctor's job is the most respected, the most noble and one of the most highest income earning jobs. Interview එකකට ගිහිල්ලා තමන් කිව්වොත් මම මේ වැඩ කරන්නේ සල්ලි බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි කියලා කිව්වොත් ඕක ඉන්ටර්විව් එකක් ෆේල් වෙන රීසන් එකක්. Money will come, but don't tell that as the first reason. But definitely doctors have to study a lot. ඒගොල්ලන්ගේ ටයිම් එකට දෙන වැලියු එක තමයි ඒගොල්ලන්ට ඒ ටයිම් එකට තියෙන වැලියු එක. ඒ හින්දා තමයි ඒක එච්චරට මේ පිළිගන්නේ. හරි. Now we are going to come into a different part of this particular aspect, right? Okay, we have 45 students joined in. I welcome everyone who have come late. I'm going to finish this in the next 40 minutes. How do I fund my medical education? How do I fund my medical education? One is I have my own money used as a saving. I කියන්නේ parents ලගේ savings. ඒ saving එක මීට අවුරුදු කිහිපයකට කලින් අරගොල්ලෝ කල්පනා කරලා බලලා අන්න save කරලා තියෙන්න ඕනේ. ඒක ක්‍රමයක්. එහෙම නැත්නම් ස්ථාවර තැන්පතු ටිකක් බැංකුවේ දාලා ඇති. ඔයගලන්ට පුළුවන් ඉන්වෙස්ට් කරන්න බැංකුවල තියෙන ස්ථාවර තැන්පතු ටික. මං අද ලක්ෂයක් දාලා මේ ලක්ෂය අවුරුදු 20කින් ගත්තොත් සමහර වෙලාවට මට ලක්ෂ 8ක් 9ක් ගන්න පුළුවන්. ඒ වගේම අද මම ලක්ෂ 5ක් දැම්මත් තව අවුරුදු 20කින් මට ලක්ෂ 50ක් 60ක් ගන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙනම නම් හරි. Right. Any investment program, සමහර කට්ටිය insurance හරහා investments කරනවා, සමහර කට්ටිය ඔය ගස් හරහා investment කරනවා. ඕගලන් තරුණ කට්ටිය අහලා තියෙන්න ඕනේ මේ අලුත් දෙයක් bitcoins කියලා. ඔය හරහා invest කරනවා. ඔය කැමති එකක් කරගන්න. දැන් AIA insurance, ශ්‍රී ලංකා insurance වල ක්‍රමවේදයක් තියෙනවා. ඔයා මාසයකට පොඩි ගාණක් දාගෙන ඒ කියන්නේ ඔයාගේ සැලරි එකකින් පොඩි ගාණක් දාලා ඔහොම අවුරුදු 12කින් ලොකු ගාණක් කොට ගන්න පුළුවන්. So ඒ වගේ එක investment programs තියෙනවා. Use other incomes. අද මොනාරි සමහර කට්ටියට rent income තියෙයි ඔය වගේ.
සමහර අයට ක්‍රෙඩිට් කාඩ්ස් ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන් hina වෙන්න එපා මේ මගේ ක්‍රෙඩිට් කාඩ් එකෙන් මේ රුපියල් 2000කට නේ ඉඳ තියෙන්නේ කියලා. එහෙම නෙමෙයි. ඔයගොල්ලන්ගේ අම්මලා තාත්තලා සමහර වෙලාවට හය කැපැසිටි එකක් ඇති. සමහර කට්ටිය ඒ අය මල්ටිපල් ක්‍රෙඩිට් කාඩ්ස් තියෙනවා ඇති. ක්‍රෙඩිට් කාඩ්ස් 5ක් 6ක් තියෙනවා ඇති. ඉතින් ඉනිෂියල් යුනිවර්සිටි රෙජිස්ටර් කරන්න ඕක සමහර වෙලාවට අපිට යූස් කරන්න පුළුවන්. යූස් කරලා ඔයගොල්ලන් බැංකුවට කියනවා අනේ මම මේ රෙජිස්ට්‍රේෂන් එකක් කරලා තියෙන්නේ මේ ගානට මේක ඉන්ස්ටෝල්මන්ට් වලට දාන්න පුළුවන්ද? රයිට්. ඒගොල්ලන් ඉන්ස්ටෝල්මන්ට් වලට දානවා. ඉන්ට්‍රස්ට් ෆ්‍රී දානවා. මූලික පොඩි කාස්ටුවත් එක්ක. රයිට්. selling an assets. ඔයගොල්ලන් විශ්වාස කරන්නේ මාත් එක්ක හම්බෙන සමහර පේරන්ට්ස්ලා ඒගොල්ලන්ට සල්ලි ෂෝටේජ් එකක් වුණොත් ඒගොල්ලන් ගෙවල් විකුණනක් තියෙනවා, ඉඩම් විකුණලා තියෙනවා, වාහනත් විකුණලා තියෙනවා. මේ ටික විකුණලා තියෙනවා. right, applying for a loan. මම ඒ ගැනත් ඔයගලන්ට උදව් කරන්නම්. මම කතා කරන්නම් මොකද්ද ඔයගලන් කරන්න ඕනේ, අපෙන් මොකද්ද ඔයගලන්ට දෙන support එක. right, you can also apply for a loan. බැංකුවකට ගිහලා loan එකක් ගන්න පුළුවන්. also number 1 self find sponsor. ඔයගලන්ට සමහර වෙලාවට පොඩ්ඩක් බලන්න පුළුවන් සමහර families වල අයියලා අක්කලා abroad ඉන්නවා. නැත්නම් හොඳ තැනක ඉන්නවා. ඒගොල්ලන් ඔයාට help කරයි. කතා කරලා බලන්න අනිවාර්යෙන් help කරයි. එහෙම නැත්නම් ඔයාගේ aunty කෙනෙක්, uncle කෙනෙක් සමහර වෙලාවට help කරයි. ඒකත් සමහරවිට වෙනවා. එහෙම නැත්නම් වෙන වෙන සපෝටර්ස්ලා ඉන්නවා. නෑදෑයෝ නොවන වෙන වෙන අය ඔයගලන්ට සමහර වෙලාවට සපෝට් කරයි. There can be some people who would like to donate. උදව්වක් හැටියට ඩොනේට් කරනවා. ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ සල්ලි ආයෙත් රිටර්න් කරයි කියලා. Religious organizations. ඔයගලන් අපි හිතමු ඔයගලන්ගේ ඒරියා එකේ පන්සලක් තියෙනවා නම් ඒ පන්සලේ ගිහිල්ලා ලොකු හාමුදුරුවන්ට කතා කරලා කියන්න මෙහෙමයි අපේ පවුලේ ප්‍රශ්නේ. අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඒ හාමුදුරුවන් හරහා කන්ටැක්ට්ස් බිල්ඩ් කරලා අපිට උදව්වක් ගන්න පුළුවන්ද? ඒ වගේම තමයි චර්ච් එකේ ඔයගලන්ගේ ඉන්න ෆාදර්ස්ලා, කෝවිලේ ඉන්න කට්ටිය, මුස්ලිම් පල්ලිවල ඉන්න ඒගොල්ලන්ගේ ඕගනයිසේෂන්ස් හරහා කරන්නත් පුළුවන්. ඇසෝසියේෂන්ස් මම දාලා තියෙනවා. මේක නිකන් අර ඕල්ඩ් බොයිස් ඕල්ඩ් ගර්ල්ස් ඇසෝසියේෂන් ඉස්කෝලේ. ඔයගලන් දන්නවා සමහර ස්කූල්ස් වල ඇසෝසියේෂන්ස් ගොඩක් තියෙනවා. ගෲප්ස් ගොඩක් තියෙනවා. මොකද්ද group of 60 ලු 70 ලු 80 ලු 90 ලු මේ එක ගෲප් එකකින් ඔයා දන්නවද කොච්චර මෙම්බර්ස්ලා ඉන්නවද? මේගොල්ලන් ෆන්ඩ්ස් රේස් කරනවා. දුප්පත් එහෙම නැත්නම් දුප්පත් නැති හොඳ රිසල්ට්ස් තියෙන ළමයින්ට උදව් කරන්න. ඒ හරහා ඔයගලන්ට කනෙක්ට් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකට ඕන ડોකියුමන්ට්ස් අපි ඔයගලන්ට දෙනවා. රයිට්. මේ ඔක්කොමත් එක්ක ඉනකොට ඔයා ලෝන් එකකට ඇප්ලයි කරනවා නම් මොකද්ද ඒගොල්ලන් කන්සිඩර් කරන්නේ? ඔයාගේ ඉන්කම් එක. පේරන්ට්ස්ලාගේ ඉන්කම් කොහමද කියලා බලනවා. බැංක් ස්ටේට්මන්ට්ස් බලනවා. මොකද්ද තියෙන බැංකුව මොන බැංකුවලද මේ ගිණුම් තියෙන්නේ කියන එක බලනවා. ක්‍රිබ් රිපෝට් කියලා එකක් තියෙනවා. ක්‍රිබ් රිපෝට් එක කියන්නේ ක්‍රෙඩිට් ඉන්වෙස්ටිගේෂන් බියුරෝ රිපෝට් එක. මේ ක්‍රිබ් රිපෝට් එකෙන් වෙන්නේ ඒගොල්ලන් ඇවිල්ලා බලනවා මේ පරණ ණය ඒරියස් මොනවා හරි තියෙනවද කියලා. any old loans which are pending, any property such as houses. ඔයාට ගෙවල් තියෙනවද මේ පිළිබඳව ඔයා ගෙයක් අපිට දීලාද යන්නේ කොහමද කියලා. place of work, where is your parents working, experience, කොච්චරක් එක්ස්පීරියන්ස් එකක් ඒ අයට තියනවද කියලා. රයිට්. මේකත් එක්ක අපි ඒත් බලනවා. රයිට්. මම මෙච්චර බලලා ඔබතුමාගේ අර ස්ලයිඩ් එකේ තියෙන ඔක්කොම කාරණා ටික අරන් බැලුවොත් මට ඒත් නෑ. ඒ කියන්නේ මෙන්න මේ ටික. අරකට නෑ, මේකත් නෑ, මේකත් නෑ. I don't have this, I don't have that. අයියෝ මම මොකද්ද මේ කරන්නේ කියලා ඔයගලන් චෙක්ලිස්ට් එකත් එක්ක බලද්දී මම ඔයගලන්ට කියනවා මෙන්න මේ වගේ එකක් කරන්න කියලා. right, what if I can't find any money for my studies, try to get a full scholarship. හොඳට අහගන්න. full scholarship වලට මම උදව් කරන්නම්, අපිව සම්බන්ධ වෙන්න ඕනේ නැහැ. නමුත් මම කියන්නම් full scholarships වලට ඔයගලන් තනිවම apply කරන්න ඕනේ. apply කරන ක්‍රමය තමයි මම ඊළඟ විනාඩි කිහිපේ කියන්න යන්නේ. නමුත් මේ scholarship සඳහා SLMC listed universities වැටෙන්නේ නැහැ. I am repeating it again. You won't get a 100% scholarship in an SLMC listed university. අර ඉංග්‍රීසියෙන් කියමනක් තියෙනවනේ දරුවෝ. You can't have the cake and eat the cake කියලා. ඔයාට අරකයි මේකයි දෙකම කරන්න බෑ. ඔයා අරකයි මේකෙන් එකක් තෝරන්න ඕනේ. ඉතින් සමහර පළාත්වල වල සමහර රටවල් වල දෙනවා රජයේ ස්කෝලර්ෂිප්. අපි හිතමු ඉරානයේ වගේ රටකට. ඔයා එතකොට agree වෙනවා මම ඉරානයේ ගිහින් ඉගෙන ගන්නවා කියලා. නමුත් ඉරානයේ තියෙන යුනිවර්සිටිස් ලංකාවේ පිළි නොගන්නනවා ඇති. ඉරානයේ ලංකාවේ ළමයි නැතුව ඇති. ඉරානයේ ඔයාව බලා ගන්න ඔෆිස් එකක් නැතුව ඇති. ඔයා ඉරානයට ගිහිල්ලත් නැතුව ඇති. මේ වගේ ප්‍රැක්ටිකල් ප්‍රශ්න තියෙනවා. හැබැයි මේ පැත්තෙන් බලද්දි මොකක්ද වෙලා තියෙන්නේ? ඔයාට අනිවාර්යෙන් ඔයාගේ පැත්තෙන් බලද්දි
අනිවාර්යෙන් ඔයාගේ පැත්තෙන් බලද්දි ඔයාට ශිෂ්‍යත්වයක් හම්බ වෙනවා. මං හිතන්නේ මං කියන එක තේරුම් අරන් ඇති. මං තව උදාහරණයක් දෙන්නම්. යන්න ඉරාන් එකෙන් පස්සේ පාකිස්තාන් වෙබ්සයිට් එකට ස්කෝලර්ෂිප්ස් දෙනවා. ඒ ස්කෝලර්ෂිප්ස් දෙනකොට ඔයගලන්ට දන්නවද මේ ෆුල් ස්කෝලර්ෂිප් එකට කොච්චර වෙලා යනවද කියලා? At least you will have to spend at least 2 years waiting period. මම අද ගිහිල්ලා apply කරොත් අවුරුදු දෙකකට පස්සේ තමයි මට දෙන්නේ. ඒ දෙන යුනිවර්සිටි එක ලංකාවේ පිළිගන්නේ නැහැ. එතකොට ඒක ඉවර වෙලා මොකද්ද කරන්න කියන එක ඔයා කල්පනා කරන්න ඕනේ. මම තව උදාහරණයක් දෙන්නම්. ටර්කි වගේ රටක් ස්කෝලර්ෂිප්ස් දෙනවා. හැබැයි අර සිද්ධාන්තයම අරකට apply වෙනවා. right? ඒක එක්තරා දෙයක්. right? try for semi scholarships. සමහර තැන්වල semi scholarships දෙනවා. දැන් මලේසියා වගේ රටවල් වල පොඩි ගානකට ඔයාට ස්කෝලර්ෂිප් එකක් දෙන්න පුළුවන්. ඒ හා සම්බන්ධයෙන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඔයගලන්ගේ රිසල්ට්ස් එක්ක. සමහර වෙලාවට post scholarships after entering the university. මම ඔයාලට කිව්වේ යුනිවර්සිටි එකේ ස්කෝලර්ෂිප් එකක් ඒත් ඔයාට දෙනවා. මේ ස්ක්‍රීන්ෂොට් එක මම ගරන් තියන්නේ විටෙබ් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි ළගේ තියෙන දත්තත් එක්ක. right? මට මේ යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න එක සාමාන්‍යයෙන් ඕකේ. මම කියන්නම් ඔයාට තව ටිකක් ගාන අඩු කරන්න. You can study really hard, really well and also get a scholarship. We will help you to fine tune that as well. Right? Why are scholarships so hard? Question. Why are scholarships so hard? Scholarships are so hard because medicine is over demanded. ඒ කියන්නේ මම ඔයාලට උදාහරණයක් දෙන්නම්. අපේ යුනිවර්සිටිස් තියෙනවා මේ මලේසියාවල IMU කියලා. මම හිතන්නේ සීට්ස් 80යි ඒකට තියෙන්නේ. මේ සීට්ස් 80ට රිසල්ට්ස් තියෙන ළමයි 200ක් ඇප්ලයි කරනවා. IMU යුනිවර්සිටි එකේ නම. රිසල්ට්ස් තියෙන සල්ලි මුදල් තියෙන පේරන්ට්ස් ලට ගෙවන්න හැකියාව තියෙන ළමයි 200ක් ඇප්ලයි කරනවා. සීට්ස් තියෙන්නේ 80යි. IMU ආනෝපෙන් මෙතන සල්ලි ගෙවලම ඉන්නවා මේ කට්ටිය මේ ඉගෙන ගන්න. මම ඇයි යාට ස්කෝලර්ෂිප් එකක් දෙන්නේ? Does this answer your questions? ගොඩක් වෙලාවට හිතලා ඇති. ඇයි මේ මෙඩිකල් ස්කෝලර්ෂිප් ගන්න අමාරු? ඒක තමයි කාරණාව. ස්කෝලර්ෂිප්ස් නෑ නෙමෙයි තියෙනවා. තියෙන කට්ටියගේ මේම ප්‍රශ්න නැති කට්ටිය එහෙම දෙන්නේ නැති හේතුව තමයි මේක. ඒ මම ඔයාලට යුනිවර්සිටි එකේ දෙන එක උදාහරණයක්. right? මේ සඳහා මම ස්කෝලර්ෂිප්ස් වලට සිලෙක්ට් වෙනවා නම් මට මොකද්ද කරන්න ඕන දේවල්? මෙන්න මේ උදාහරණය බලන්න. මේ ලංකාවේ තරුණ දෙන්නෙක් නිපයුමක් හදලා තියෙනවා. මම මේ ගානට ඇවිල්ලා තියනවාද? මෙන්න බලන්න තව එකක්. ඔයගලන්ට දන්නව අර හැරි පොටර් මේ හැට් එක ගැන. ලංකාවේ මේ තරුණ කට්ටිය හදලා ඔය පිළිබඳව ගත්ත කීර්තිය. You would have heard about a student who went to NASA. මේ ලංකාවේ ඉන්නවද NASA වල? ඔව් ලංකාවේ හාවර්ඩ් වල ඔක්ස්ෆර්ඩ් වලත් ගිහිල්ලා ඉන්නවා ළමයි. කුණු කාණු හැදූ නදීෂා NASA යයි. Right? She went and studied in NASA. Right? Also, if you look at what you should know when you want to actually apply to all of this, right? I'm going to now give you a very important criteria of what you are going to do when you are actually going to apply in all of this. Mona devalda oyage මම කොච්චරද මේ යුනිවර්සිටි එකට පොඩ්ඩක් ඉන්න මගේ ස්ලයිඩ් එක චේන්ජ් වුණා නැහැ. right? What's the cost I have when I am going to study here? ඒත් එක්කම මට තියෙන ඉන්කම් එක මොකද්ද? ඒ කියන්නේ ඉන්වෙස්ට්මන්ට් ඉන්කම් එක මොකද්ද? ඔයා දැන් බෙලරුස් වගේ රටකට ගිහිල්ලා ඉගෙන ගත්තොත් if you are going to spend 100 lakhs මට මේ 100 lakhs earn කරන එකද ලේසි? මලේසියා වලට ගිහිල්ලා 330 lakhs ගෙවලා ඒක කවර් කරන එකද ලේසි? මොකද මෙයාගෙන් එන ડોක්ටර්ටයි මෙයාගෙන් එන ડોක්ටර්ටයි සැලරි එක එකයි. සැලරි එක එකයි. if I don't go abroad for studies දැන් ගොඩාක් කට්ටිය හිතනවා රට යන එක මාර ගණන්නේ cost of living තියෙනවා. ඉතින් මම ලංකාවේ ඉන්නවා. ඉතින් ලංකාවේ හිටියත් ලංකාවේ cost of living එකක් තියෙනවානේ. ඒ ලංකාවේ cost of living එක මම දැන් ඔයගලන්ට calculate කරන්න පෙන්නන්නම්. How much will I spend for other courses here? සාමාන්‍යයෙන් ඔයගලන් දන්නවා බෙලරුස් වල තියෙන ඔය ලක්ෂ 90 හැදිලා තියෙන විදිය ඇවිල්ලා මෙන්න මෙහෙම. right? ඔයාගේ tuition fee එක
සාමාන්‍යයෙන් ලක්ෂ 50යි. ලිවිං එක ලක්ෂ 40 90ටනේ ලක්ෂ 40යි. ඔගලන් අවුරුදු 6ක් කොළඹ වගේ තැනකට ඇවිල්ලා බෝඩිමක හිටියොත් ඇඳුම් පැළඳුම් වලට බෝඩිමට ඉලෙක්ට්‍රිසිටි වලට කෑම කණ්ඩ ඒ ඔක්කොමටත් එක්ක කෝස් එකක් මෙහෙ ඉගෙන ගන්න ඕන නම් මෙන්න මේ ලක්ෂ 40ට වඩා ඔයාට මේ ඉක්මවා යනවා. සාමාන්‍යයෙන් යුනිවර්සිටි එකක මෙතන ඉගෙන ගන්න සාමාන්‍යයෙන් ඩිග්‍රී එකක්ම ලක්ෂ 10ක් 15ක් විතර යනවා. ස්ලිට් එකේ NSBM එකේ NIBM එකේ මේ රජයේ සෙමි ගවර්න්මන්ට් ආයතනවල වල ගිහලා ඉගෙන ගන්න එකේ කොහොමත් ලක්ෂ 10ක් 15ක් 20ක් විතර යනවා. තව ලක්ෂ 20ක්වත් ඔයාට යනවා මෙතන ඇවිල්ලා ඉන්න. නැත්තම් ඊට වඩා යයි. ඉතින් මෙහෙම බලද්දි හරියට දරුවෙක් ඇවිල්ලා ෆන් කරන්න යන්නේ මේ වගේ පොඩි ගාණක්. මේකත් එක්ක බලද්දි මේ ලක්ෂ 50 වගේ ගාණක්. So your real cost to study in Belarus is actually this and not 90 lakhs. මං කියන එක තේරෙනවද? Belarus ඉගෙන ගන්න ලක්ෂ එච්චරක් යන්නේ නැහැ. මගේ අර ටියුෂන් වලට තියෙන ගාණ තමයි ඔයගලන් ඔච්චර ඔයගලන් ඔන්න ඔතන බලන්නේ. right. අපි මින් ඉදිරියට යමු. What are the average salaries of a doctor? What are the average salaries of a doctor? Right. ඉස්සෙල්ල තියෙන salary එකේ මෙතන උඩ මත් හම්බ කරන්න පුළුවන් ඒක කව කරන්න පුළුවන් ලේසියෙන් කව කරන්න පුළුවන් බෙලරුස් ගියොත්ද මැලේසියා වගේ එක්ස්පෙන්සිව් රටකට ගියොත් කල්පනා කරලා බලන්න. මේ එංගලන්තේ average of මේ යුරෝ 6 a month 15 lakhs a month. මේ ඔස්ට්‍රේලියා වල 19 lakhs a month. පොඩකින්ද ඔස්ට්‍රේලියා වල 19 lakhs a month. අවසාන වශයෙන් මේ කැනඩා වල තියෙන salary scale එකක් ගැන. ඔයගලන් ෆ්‍රී වෙලා මගේ වීඩියෝ එකක් බලන්න මම මේ ගැන YouTube IMC campus කියන YouTube video channel එකේ මම තියෙන 52 lakhs 52 lakhs ඒ කියන්නේ කැනඩා 4,35,37ක් එතන අවුරුද්දකට ඕක 12න් බෙදලා බලන්න මේ ප්‍රශ්නේදී ඒගොල්ලන් ගිහිල්ලා තියෙනවා ස්ට්‍රයික් එකක් saying that we are paid too much අපිට මේ ගාන වැඩි කියලා ස්ට්‍රයික් එකක් ගිහිල්ලා තියෙනවා. බෙලරුස් වල ගිහිල්ලා ක්වොලිෆයි වෙච්ච දරුවෙක්ට මාස දෙකෙන් එයාගේ ඉන්වෙස්ට්මන්ට් එක කවර්ඩ්. මම කියන එක පැහැදිලිද? මාස දෙකෙන් ඉන්වෙස්ට්මන්ට් එක කවර්ඩ්. right. ඊට පස්සේ අපි බලමු IMC ආයතනය හරහා මොකද්ද මේ අපිට ලබා දෙන සේවාවන් මේ අයත් එක්ක අපි ආවොත්. මේ සේවාවන් ගැනත් එක්ක අපි බැලුවොත් මොකද්ද මට ලබා දෙන්නේ? මේකට කලින් මම කියන්න ඕනේ ඔයගලන්ට ස්කෝලර්ෂිප්ස් වලට ඇප්ලයි කරනවා නම් ඔයගලන්ගේ හොඳ රිසල්ට්ස් තියෙන්න ඕනේ. ඔයගලන්ගේ හොඳ සුදුසුකම් තියෙන්න ඕනේ එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් වල ඉන්ටර්නැෂනල් ලෙවල් වලට ස්පෝර්ට්ස් කරලා තියෙනවා නම් පුළුවන්. ඔයාගේ නමට YouTube channel එකක් තියෙනවා නම් where you are interacting in science එහෙනම් හොඳයි. ඔයා ගැන හොඳ recommendations තියෙනවා නම් from some famous people ඔය වගේ දේවල් වලින් තමයි ඔයා උතන අපි ඔයාලට මගේ ළඟදී ගත්ත ෆොටෝ එකක් ඔයගලන්ට දැන් display මේ වෙලා mind මේක සෑහෙන වටිනා ස්ටෙතස්කෝප් එකක් අපි ඒක දෙන්නේ උදව්වක් හැටියට for you to remember that we also had supported you in your journey අපි පොඩි support එකක් ඔයගලන්ට දීලා තියෙනවා ડોක්ටර් කෙනෙක්ට සාමාන්‍යයෙන්
ඉතාමත්ම මතක තියෙන මතක හිටින්න ඉතාමත්ම හොඳට මතක හිටින දෙයක් තමයි යාගේ first stethoscope එක right so we will be helping you out with it ඔගලන් එහෙමම අපි බැච් එකත් එක්ක දාලා ඔගලන්ව අපි යවනවා එයාපෝට් එක හරහා ඔක්කොම බ්‍රීෆින්ග් ටික අපි දීලා බෙලරුස් වලට මේ එක තරා සති කිහිපයකට කලින් එක්තරා බැච් එකක ගත්ත ඡායාරූපයක් right මේකට යුනිවර්සිටි එකෙන් ඔගලන්ව එයාපෝට් එකට ඇවිල්ලා ඔගලන්ව ක්ලියර් කරලා ඔක්කොම ටික කරනවා right මේකෙන් පස්සේ අපි ඔගලන්ව දානවා මේ වගේ vehicles වලට අපි ඔගලන්ව ඒ එන crowd එක අනුව අපි බලනවා දාලා අපි ඔගලන්ව ගෙනියනවා යුනිවර්සිටි එක දිශාවට යුනිවර්සිටි එකේ දැනට මේ රටේ තියෙන නීතියත් එක්ක දවස් 10ක quarantine එකක් ඉන්න ඕනේ දවස් 10ක quarantine එකක් ඉස්සරහට ඒගොල්ලන් ඒක සලකලා බලනවා ඔයගොල්ලන්ට injections දෙකම තියෙනවා නම් quarantine එක අයින් කරන්න දැන් ලංකාවේ ওই ක්‍රමවේදයනේ තියෙන්නේ right ඒක පස්සේ බලනවා right අපි ඇවිල්ලා අපේ ආයතනය හරහා ඔයගොල්ලන්ට meals ලබා දෙනවා දවස් දෙකකට ඉතින් අම්මලා ගොඩක් වෙලාවට බය වෙනවා මේගොල්ලන් රැයට ගිහිල්ලා කොහෙද ඉන්දියන්නේ අතන මෙතන අපි ඒගොල්ලන්ට කැම දීලා හැම ළමයාත් එක්කම ගන්න ෆොටෝස් අපි ඒගොල්ලන්ගේ අම්මලාට යවනවා ඔයගොල්ලන්ගේ දුවව නැත්නම් පුතාව අපි මේ වගේ තියලා තියෙන්නේ they are already happy you can call them and talk to them මේ ඒකත් එක්ක ගත්ත පින්තූර කීපයක් මේ එක යාළුවොත් එක්ක අපි group කරලා තියෙන්නේ මේ grouping ඇවිල්ලා වෙන්නේ ඔයගලන් අපිත් එක්ක සම්බන්ධ වෙනකොට ඒකත් එක්ක exams ඔක්කොම තියලා ඒ groups ඔක්කොම හදලා ඔයගලන්ගේ යාළුවොත් එක්ක යන්න පුළුවන්. ඒකෙන්ද අපිත් එක්ක ලියාපදිංචි වෙන්න එන කට්ටියට එන්න පුළුවන්. තමන්ගේ ඉස්කෝලේ යාළුවොත් එක්ක. So we can keep both of you all in the same batches. ඊළඟ දවසේ උදේ නැගිට්ටම අපි ඔයගලන්ත් එක්ක ආයිත් meals වලට ගෙනියලා යුනිවර්සිටි එකේ පෙන්නනවා මේ ඒ වෙලාවේ ගත්ත පින්තූර කීපයක්. right? මේ හැම දෙයක්ම අපි ඔයගලන්ට සේවාවක් හැටියට ලබා දෙනවා දවස් දෙකකට ඊට පස්සේ සෙටල් කරනවා අවසාන වශයෙන් මේ ඔක්කොම කරලා ඉන්නකොට අපිට ඕනේ ඔයාගේ කොලෙජ් ලයිෆ් එක ඉක්මනට පටන් ගන්න මේ ඡායාරූපයේ ඔයගලන් දිස් වෙන්නේ ඇත්තටම මේ ඔයගලන් වගේ දරුවෝ මෙතන ඉන්නේ ඔයගලන් වගේ දරුවෝ මේ ලේඩීස් කොලෙජ් එකේ ගර්ල් කෙනෙක් මේක ටීචර් කෙනෙක්ගේ පුතෙක් ඔගලන් වගේ දරුවෝ තමයි මෙතන ඔගලන් වගේ මෙතන ඉන්න කට්ටිය තමයි මෙතන දිස් වෙන්නේ. හරිද? මෙතන ඇවිල්ලා ඔගලන් ඇවිල්ලා මෙතන මේ ඇඳුමට කියන නම කවුරු හරි දන්නවද? What's this called? මේකට කියන්නේ ස්ක්‍රබ් කියලා. ඔයගලන් දන්න ඇති ගොඩාක් ડોක්ටර්ස්ලා මෙඩිකල් ප්‍රොෆෙෂනල්ස්ලා මේක අඳිනවා. මේකට කියන්නේ ස්ක්‍රබ් කියලා. එක පාටින් ඔයගලන්ට ගන්න පුළුවන්. The first photo you upload when you go there as a medical student is going to be very memorable. මෙන්න මේ photograph එක ඔයගලන් අන්තිමට ගෙනියන්නේ මෙන්න මේ වගේ තැනකට. මේ ඇවිල්ලා අවසාන දවසේ graduation වෙලාවේ ගත්ත photo එකක්. දැන් ඔයගලන් ડોක්ටර්ස්ලා you all will one day be very world famous doctors you all will be practicing different countries ඒ සඳහා තමයි මේ journey එක right මම හදලා තියෙන්නේ හරි බලමු මේ in course fee එක පිළිබඳව just a second මම මගේ මේ internet connection එක පොඩ්ඩක් change කරන්න right okay I will come to your questions I saw 2 questions appearing let me check question at least let's say one question 1 or 2 questions I'll just check
In the next 15 minutes, I'm going to finish this. If there is any other things you all want to ask me, you all can ask. මෙතනදී ප්‍රශ්නයක් අහලා තියෙනවා. Okay. Right. What is the pre-med course fee? Pre-med course fee ඇවිල්ලා pre-med course fee එක ඇවිල්ලා සාමාන්‍යයෙන් full fee එක ඇවිල්ලා $3,500 වෙනවා. $3,500. So I'm trying for a full scholarship as my family cannot afford and becoming a doctor in my dream. Okay. If you want to get a full scholarship, you need to get 3 A's or 3 A stars. I repeat, ඔයගලන්ට full scholarship එකක් දෙන්න යුනිවර්සිටි එකෙන් ආයිත් අහන ප්‍රශ්නේ තමයි යුනිවර්සිටි එකෙන් අහන ප්‍රශ්නේ තමයි අපි ඔයාලට විශිෂ්ටත්වයක් දෙන්නම්. ඇයි ශිෂ්‍යත්වයක් දෙන්න ඕන කියන එක අපිට කියන්න කරුණා කරලා. ඉතින් ඔයගලන්ට ඉන්වෙන්ෂන් එකක් තියෙනවා නම් ඔයාගේ නමට YouTube channel එකක් තියෙනවා නම් ඔයාගේ නමට ඔයාගේ online presence එක right දැන් ඔයාගේ නම Facebook එකේ ගිහිල්ලා Google එකේ ගිහිල්ලා ගහලා බැලුවොත් මොකක්ද එන්නේ? ඔයා ඉස්කෝලේ කරලා තියෙන ස්පීචස් එනවද? ඔයා සයන්ස් ගැන කරලා තියෙන ඩෙමොන්ස්ට්‍රේෂන්ස් එනවද? මේ ඔක්කොමත් එක්ක ඔයාට ඒ තුනකුත් තියෙනවද? මේ ඔක්කොම සාධකත් එක්ක ඔයගලන්ට ගොඩක් වෙලාවට හම්බ වෙනවා ශිෂ්‍යත්වයක්. ඒ ශිෂ්‍යත්වය හරහා ඔයගලන්ට කරගන්න පුළුවන් මේ දේ. එතකොට මේ තව ප්‍රශ්නයක් අහලා තිනවා මේ වෛද්‍ය විද්‍යාව සඳහා ආර්මේනියා සහ ජෝර්ජියා වැනි රටවල් වල ඔබේ අදහස් මොකක්ද කියලා. right? මෙහෙමයි. අපි ගොඩක් වෙලාවට බලන්නේ සේෆ්ටි එක ගැනත් එක්ක තමයි බලන්නේ. සේෆ්ටි එකත් එක්ක මම ඔයගලන්ට සාමාන්‍යයෙන් බලන්නේ මෙන්න මේ වගේ වෙබ් පේජ් එකකට ගිහිල්ලා වෙබ් පේජ් එකට ගිහිල්ලා දැන් මෙතන මම ගහලා තිනවා Harvard scholarships. ඔයගලන් මෙතන ගහලා බලන්න travel ban to Georgia කියලා බලන්න. මෙන්න මේ වගේ travel ban to Georgia. ඒකේ ඔයගලන්ට සමහර වෙලාවට එයි මේකේ තියෙන issues restrictions එහෙම එයි. මෙතන තියෙනවා මේ UK ලගේ travel ban to Georgia කියන මේ link එක. මම මේ link එක ඔයගලන්ට ආයෙත් chat box එක හරහා ඔයගලන්ට ලබා දෙන්නම්. I saw the other questions. I will answer your questions. Okay, give me like few minutes. මේකේ තියෙනවා මේ ජෝර්ජියා යනකොට ඒගොල්ලන්ගේ තියෙන safety corona virus එක ignore කරන්න corona virus එක ලෝකෙ පුරා හැමතැනම තියෙනවා. ආයිත් ඒක කිසිම පැකලීමක් නැහැ. right? Everywhere there is coronavirus. ඒක නෙමෙයි ප්‍රශ්නේ. මේ රටේ ත්‍රස්තවාදයේ තියෙනවා, මේ රටේ health issues තියෙනවා, money සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවා, travel advice සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවා. මේකේ සම්පූර්ණයෙන්ම තියෙනවා ගොඩක් විස්තරයක්. මේක අප්ඩේට් වෙලා තියෙන්නේ ජුලයි 27. Can you see this? ජුලයි 27. So ජුලයි 27 සඳහා අද ඔයගලන් කතා කරන්නේ මාත් එක්ක 27 මේක ජුලයි 26 අප්ඩේට් කරලා තියෙන්නේ. මේක එක කැලලක් මෙතන සඳහන් වෙනවා. මෙතන මේ තියෙන ටෙරරිසම් සම්බන්ධයෙන් තියෙන දේවල් මේක එක දෙයක් ඒගොල්ලන් සඳහන් කරනවා risk of unexploded ordinances. ඒ කියන්නේ බිම් බෝම්බ තියෙනවා unexploded වෙච්ච නැති ඒවා. ඉතින් ඔය වගේ රටකට යන එකේ safety එක බලලා යන්න කියන එක තමයි මම advice කරන්නේ. right? තව දරුවෙක් ඇහුවා මේ traveling to Armenia. right? එතකොට safe war in Armenia and Azerbaijan කියලා ගහලා බැලුවොත් ඔයගලන්ට මේ war එක සම්බන්ධයෙන් එන වීඩියෝස් ටික පොඩ්ඩක් check කරන්න, images බලන්න, මෙන්න මේ වගේ news items බලන්න. මේ news එක ඇවිල්ලා ඔයගලන්ට පේනවා ඇති මේ දවස් 4කට කලින් news එකේ දාපු එකක්. මේ මම නෙමෙයි කියන්නේ මේ ඉන්ටර්නෙට් එකේ දාලා තියෙන්නේ 4 days ago. මේ 4 days ago තියෙන එකේ ඇවිල්ලා cross border issues in Azerbaijan and Armenia ගැන දාලා තියෙනවා. ඒකෙන්ද මේ safety ගැන ඔයගලන් පොඩ්ඩක් දැනුවත් වෙන්න. right? okay. මම ඔයගලන්ගේ අනිත් ප්‍රශ්න වලට උත්තර දෙන්න. මම කිව්ව විදිහට මම මේ විනාඩි 5න් ඔයගලන්ට මේ බෙලරුස් කැම්පස් එක ගැන ඔයගලන්ට දැන් හඳුන්වලා දෙන්නම්. මේක ඇවිල්ලා බෙලරුස් වල තියෙන කැම්පස් එකක්. ප්‍රශ්න නැහැ කියලා කියන්නේ නැහැ මේ රටේ. ප්‍රශ්න තියෙනවා නම් තියෙනවා නැත්නම් නැහැ. මම කියන්නේ දරුවන්ව බලා ගන්න ලංකාවේ ඔෆිස් එකක් තියෙනවද නැද්ද? රුසියාවේ නැහැ. ජෝර්ජියාවේ නැහැ. ආර්මේනියාවේ නැහැ. යුක්‍රේන් වල නැහැ. ලංකාවේ ළමයින්ගේ ඒ සුබ සාධන වැඩ කටයුතු සඳහා
ඒගොල්ලන්ගේ ඔෆිස් එකක් තියෙනවද කියන එක ඔයගොල්ලන් බලන්න right මේකේ යුනිවර්සිටි එකේ ඔහොම ගියාම මේකේ ඔක්ස්ෆර්ඩ් වලින් දීලා තියෙන මේ සර්ටිෆිකේට් එකක් තියෙනවා ඔයගොල්ලන්ට මේ සර්ටිෆිකේට් එක බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකේ මේකේ සමරි එකක් තියෙනවා 6 years MD program recognized everywhere in the world ලංකාවේ ඩොක්ටර්ස්ලා මේකෙන් 300ක් විතර වැඩ කරනවා පරණම යුනිවර්සිටි එකක් මේක ලංකාවේ ඇත්තටම ලංකාවේ දැන්ට ළමයින් 500ක් ඉන්නවා මේ රටේ 1200ක් විතර ඉන්නවා දැන්ට 500 students are here right ඉංග්‍රීසි මාධ්‍යයෙන් උගන්වන්නේ 7000 beds තියෙනවා right Mr. Pereira, I saw your question coming. I will definitely reply you. Give me like 5 minutes. I would be done with this. Hari. May I will ඒගොල්ලන්ගේ WHO එකේ තියෙන recognition එක. I hope it's clear. මේ WHO එක නම. Right. මේක ඒගොල්ලන්ගේ ranking එක. ඔන්න this වෙනවා. Right. ranking එක 391යි. Okay, right. එතකොට මේ ඇවිල්ලා යුනිවර්සිටි එකත් එක්ක තියෙන ඒගොල්ලන්ගේ entrance එකේ තියෙන buildings. මේ මෙතන බිල්ඩිමේ උඩ ඉඳන් බැලුවොත් ලංකාවේ ඔෆිස් එකක් තියෙනවා මෙන්න මෙතන. මේතන ඉඳන් මෙතනට හෙමින් ඇවිද්දත් විනාඩි 3න් වට යන්න පුළුවන්. Okay. Yes, Udani, I will be uploading it on YouTube. You can definitely have the video and go through it. So in 3 minutes, just next to this university office, we have the Sri Lankan office. Right? Okay. මේ හිම කාලට ඉතින් හිම වැටෙන රටක් මේක. ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන්. right? ඔඩිටෝරියම් එකක් තියෙනවා. ඒ ඔඩිටෝරියම් එකේ ඕන තරම් දේවල් ඔයගලන්ට කරන්න පුළුවන්. ඒ වගේම මේක ඇවිල්ලා මේ ඩිස්කෂන් එකක් ලොබි ඒරියා එකේ surgical equipments are here. මේම ස්ක්‍රබ් බැඳගෙන ඉන්නවා ළමයි. ඔයගලන්ට මෙතන බලන්න පුළුවන්. මෙතන e-learning systems තියෙනවා. මෙතන යුනිවර්සිටි එකේ අවට තියෙන වටපිටාව ඔයගලන් බැලුවොත් ගොඩක් වෙලාවට ඔයගලන්ට හොඳ මේ environment එකකට ඇත්තටම expose වෙන්න පුළුවන් right okay දැන් මේකත් එක්ක අපි පොඩ්ඩක් බලමු මේ classroom වල තියෙන වගතුග ගැන right මෙතන පන්තියක some okay Udani you have to search it as IMC Medical Campus there are two channels you can follow both IMC Medical Campus කියලා හොයලා බලන්න මෙතන දැන් සාමාන්‍යයෙන් අපි බලන්නේ අර group based learning එකක් ගැන සාමාන්‍යයෙන් පන්තියක ළමයි 10ක් 11ක් හෝ 12ක් තමයි අපි තියලා තියෙන්නේ. එතකොට මේ 10ක් 11ක් 12ක් හරහා ඔයගලන්ට පුළුවන් මේ course එක කරන්න සම්පූර්ණ පාඨමාලාව කරන්න. මේ එතන තියෙන තව පන්ති කාමරයක් මේ ඇවිල්ලා hospitals මේ ඒගොල්ලන්ගේ microbiology labs ටික right fresh dead bodies තියෙනවා ඒගොල්ලන් ගාව. සමහර මලයාසියාවේ තියෙන යුනිවර්සිටිස් වල ඒක ලබා දෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ රජයේ තියෙන යම්කිසි සීමා පැනවීම සඳහා. හැබැයි නමුත් මෙතනදී ඔයගොල්ලන්ට ඒ අදාළ බොඩිස් ටිකට තියෙන ඇක්සස් ටික හම්බ වෙනවා. right? okay. මේවා එක එක ඩිස්කෂන්ස් තියෙනවා. හොස්පිටල් ට්‍රේනින් එකක් ඔයගොල්ලන්ට දෙනවා. ලෙඩුන්ව අල්ලන්න කරන්න පුළුවන්. මොකද සමහර වෙලාවට ප්‍රයිවට් හොස්පිටල්ස් වල ඔයගොල්ලන්ට එක්ස්පෝෂර් එක හම්බ වෙන්නේ නැහැ. නමුත් මෙතනදී ඇවිල්ලා ලංකාවේ අපි හිතමු කළුබෝවිල එහෙම නැත්නම් බේස් හොස්පිටල් එක එහෙම නැත්නම් ශික්ෂණ රෝහලක තියෙන ඒ අදාළ ක්‍රියාකාරකම් ටික ඒ විදිහටම ඔයගලන්ට කරන්න ඕනේ නම් ඔයගලන් අනිවාර්යෙන් රජයේ ඉස්පිරිතාලයකට වැඩ කරන්න ඕනේ. ඒකට බෙලරුස් කියලා සීමා වෙන්නේ නැහැ. ඕන රටක තියෙන රජයේ ඉස්පිරිතාලයක අනිවාර්යෙන් ඔයගලන්ට වැඩ කරන්න පුළුවන් නම් හරි. right ICU වලට යන්න පුළුවන් අවස්ථාවකුත් ලබා දෙනවා මෙතන. මේක ගොඩාක් වෙලාවට හම්බ වෙන්නේ නැහැ private universities වල. හරි මේකත් එක්ක මම දැන් සමහර labs වල පින්තූර පෙන්වන්නම්. මේ ඇවිල්ලා computerized scans පිළිබඳව තියෙන දත්ත. ඒ වගේම English medium library එක තියෙනවා. right මම තව විනාඩි 1මාරක් දෙකක් ඇතුළේ මේක මම නවත්තනවා question සඳහා. right මේ e-library එකක්. okay right මේ ඇවිල්ලා මම professors ලාත් එක්ක ගත්ත පින්තූර මේ ඇවිල්ලා anatomy lab එක. right එතකොට මේ කැඩේවාස් ටික මේ මියුසියම් එකේ ගත්ත කොටස් ටික right ඔතන ඉන්නේ ලයිසියම් විද්‍යාලයේ දරුවෙක් මෙතන ඉන්නවා විසාක විද්‍යාලයේ දරුවෙක් එතකොට මේ ඇවිල්ලා ලෝකේ ප්‍රබලතම තියෙන මයික්‍රොස්කෝප්ස් වලින් එකක් $500,000 it's a very expensive microscope මෙන්න මේ මයික්‍රොස්කෝප් එක right මම ඒ කොටසත් ඉවරයි මම දැන් ඔයගලන්ට hostels ටික පෙන්නනවා ඔයගලන්ට ඔයගලන්ගේ යාළුවෙක් එක්ක ඉස්කෝලේ යාළුවෙක් ඔන්න ඔය විදිහට ෂෙයා කරන්න පුළුවන් මේ වගේ rooms අපි ලබා දෙනවා private apartments තියෙනවා රජයේ apartments තියෙනවා අපි ඔයගලන්ට ඒ අදාළ විදිහට අපි ඔයගලන්ට දෙන්නම්
right. Shalini, I saw your question. I'll be answering that. එතකොට මෙතන kitchen එකක් තියෙනවා. ඉතින් යාළුවොත් එක්ක set වෙලා උයන්න එම පුළුවන්. උයන්නද ඉගෙන ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහේ තියෙනවා. එතකොට පාඩම් කරන්න මෙතන තැනක් තියෙනවා. washing machines තියෙනවා. පිරිමි කාමර, ගැහණු කාමර කියලා වෙනම මේ border කරලා තියෙනවා. ඒ වගේම commute කරන එක ඇත්තටම හරිම පහසුයි මෙතන. right. Okay. So ගොඩක් වෙලාවට ඉතින් හැම වෙලේම කොච්චර කියලා හොයන්නද නේද? ඉතින් McDonald's, KFC's ඒව ඔක්කොම තියෙනවා. ඒ වගේම Uber delivery එකත් මෙතන වෙනවා. ඉතින් ඒ හරහත් ඔයගලන්ට මොකක් හරි එකක් ගෙන්න ගන්න ඕනේ නම් ඔයගලන්ට ගෙන්න ගන්න පුළුවන්. right. ATM machines තියෙනවා යුනිවර්සිටි එකේ ඇතුලේ. මේක entrance එකේ මම ගත්ත පින්තූරයක්. ඒ වගේම මේ සිංහල අවුරුදු කාලෙට ඇත්තටම මේක මාර active මේ ගතියක් තියෙනවා මේ යුනිවර්සිටි එකේ. මේක මේ පොයේ දවස් වලට පිරිත් කියන පින්තූරයක්. ඉතින් මේ වගේ දේවලුත් වෙනවා යුනිවර්සිටි එකේ. You are allowed to celebrate all your religious festivals as well. right. අවසානට මෙහෙම යද්දී parties, sports ඕවත් බලන්න එපායි නේද? එතකොට මේක ඇවිල්ලා මේ freshers nights, talent shows, cricket tournaments, ladies cricket team, soccer ladies, indoor, futsal ඔය ඔක්කොම තියෙනවා. right. මෙහෙම ගිහිල්ලා අන්තිමට වෙන්නේ ඔයගලන් graduate වෙන එක තමයි මෙන්න මේ විදිහට වෙන්නේ. right. හරි. එතකොට මෙහෙම ගිහිල්ලා මම එක එක ළමයින්ත් එක්ක ගත්ත පින්තූර මෙතන තියෙනවා. ඉතින් හොඳට බලන්න මේකේ tuition fee එක තමයි ඔයගොල්ලෝ mainly cover කරන්න ඕනේ. living එක ලංකාවේ living හා සමානවයි. සමානව තමයි මෙතන යන්නේ. මෙතන මේක එතන තියෙන supermarket සාමාන්‍යයෙන් ලංකාවේ prices වලින් ඔයගලන්ට shop කරන්න එහෙම පුළුවන් මෙතන. right. මෙතන ඇවිල්ලා තියෙන්නේ ලංකාවේ office එක. මම අර උඩින් පෙන්නුවේ විනාඩි 3ක office එකක් කියලා. ඒ මෙන්න මේ office එක. right. හොඳයි. අපි දැන් question and answers වලට යන්. What's the difference between MD and MBBS? MBBS is only that triple qualification. No. The triple qualification is where you get a bachelor's and a master's with your medical studies. අර මං පැහැදිලි කරේ medicine ඉගෙන ගන්නවත් එක්කම ඔයගලන්ට bachelor's master's එකක් ගන්න පුළුවන්. MD MBBS එකේ තියෙන වෙනස තමයි MBBS කියන්නේ medicine වල තියෙන commonwealth qualification එක. commonwealth කියන්නේ මේ ලංකාව ඒ වගේම ගොඩක් වෙලාවට ඒෂියන් countries වල තියෙන system එක. කාලය අවුරුදු 5යි හෝ 4මාරයි. MD කියන්නේ ඊට වඩා වැඩි කාල සීමාවකින් කරන දෙයක්. ඇමරිකාවේ MD එකක් කියන්නේ අවුරුදු 7යි, යුරෝප් වල MD එකක් කියන්නේ අවුරුදු 6යි. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. රෙකෝඩින් එක ගැන අහලා තියෙනවා මම channel එකේ details ටික ඔයගලන්ට කිව්වා. මෙතන ප්‍රශ්නයක් අහලා තියෙනවා could you explain me more about pre-medicine? අනිවාර්යෙන්. pre-medicine කියන්නේ මේ යුනිවර්සිටි එකේ අවුරුදු 6ක පාඨමාලාවට කලින් A level සුදුසුකම් ගන්න නැති අය මෙන්න මෙතන course එකක් කරන්න ඕනේ. මේ ඇවිල්ලා pre-medicine. Vitebsk State Medical University එකේ මේ course එක අපි ලංකාවේ ලබා දෙනවා. අපේ තව යුනිවර්සිටි එකක් තියෙනවා Gomel State Medical University එක. ඒ සඳහා තියෙන pre-med එක අපි එහෙ රටේ ලබා දෙනවා. එතකොට මේක ඔයාගේ time එක අනුව මේක ඔයාගේ කොච්චර වෙලා යනවද කියන එක අනුව ඔයගලන්ට ඒ course එක කරන්න පුළුවන්. සාමාන්‍ය මාස 6ක් මාස 8ක් විතර යනවා. මේ සඳහා තියෙන fee structure එක තමයි මම ඔයගලන්ට කිව්වේ dollars වලින් $3,500 US dollars. right. ඔයාට තියෙන exam එක හම්බ වෙන්නේ bio and chemistry වලින් තමයි exam එක හම්බ වෙන්නේ. bio and chemistry. right. okay. තව එකක් මට කියන්න ඕනේ අපි ලංකාවේ තමයි ගොඩක් වෙලාවට A level කියලා බලන්නේ. හැබැයි මේ වගේ රටවල් වල පළවෙනි ප්‍රවණතාවය දෙන්නේ pre-medical courses වලට. මේ ඇවිල්ලා උදාහරණයකට කිව්වොත් හාර්වර්ඩ් විශ්වවිද්‍යාලයේ මේක ඔයගලන්ට මේ පොඩ්ඩක් බලන්න පුළුවන්. මේක හාර්වර්ඩ් විශ්වවිද්‍යාලයේ තියෙන එක්තරා ස්ක්‍රීන්ෂොට් එකක් මම ඔයගලන්ට මේ පෙන්නන්නේ pre-medicine වලදී. right. මේ හාර්වර්ඩ් එකෙත් Yale University එකෙත් තියෙන ස්ක්‍රීන්ෂොට් එකක්. මෙතනදී බලන්න මේගොල්ලන් A level බලන්නේ නැහැ. ඒගොල්ලන් බලන්නේ ගොඩක් වෙලාවට pre-medic එහෙම නැත්නම් pre-requisite course එකක් මේ තියෙන්නේ. ඉතින් ඕක ගොඩක් වෙලාවට ලංකාවේ වෛද්‍ය සභාව පිළිගන්නේ නැහැ. ලංකාවේ ප්‍රැක්ටිස් කරන්න බෑ. නමුත් පිටරට යන කට්ටියට අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න හොඳයි.
Someone has asked about the air ticket payment for Belarus. It will cost you roughly approximately 1,60,000 USD. Could you please explain about the pre-medicine? Yes, I have explained. How many years in Belarus? Pereira, 6 years in Belarus. How many months can parents get a visa? After the student goes to Belarus, you can get a visa after about roughly for 2 months you can get a visa. SLMC recognition is only needed if you plan to return to Sri Lanka and practice. You're correct. Otherwise, do I have other low cost alternative like studying in Italy? Jayanta, Italy is pretty expensive. I don't categorize Italy as cheap, but I would recommend you to go to any East European countries. They are really, really cheap. Right. I think I have answered all the questions. Ticket payment I mentioned, it's 1,60,000 for the air tickets. Right. Any questions? I am going to finish this off because cube I just needed 1 hour of your time and we are done. Can we with parents on the first day to Belarus? You can go, but there is quarantine there and quarantine here if they are going to return. Practically, it's not possible. If you want to take the attempt and go, we can arrange it and give to you. Right. Any other questions? Hari, avasana vashen, is there a loan scheme with a grace period? Yes, you have to check it with banks. We can assist you in getting the supporting letters for the banks. Avasana vashen, ඔගලන්ට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකත් එක්ක ගොඩක් සම්බන්ධ වෙන්න දාන්න Belarus BSMU කියලා මෙන්න මේ Belarus BSMU කියලා ඔයා ක්ලික් කරොත් ඔයාට මෙන්න මේ පළවෙනි මේකේ හම්බ වෙන යුනිවර්සිටි එක තමයි මේකේ ලින්ක් එක, right? Course will be starting in September. We have about 20 seats for September intake. Okay, we have about 20 seats for the September intake. ඔගලන්ට පුළුවන් මේ international activities our partners වලට යන්න. මෙන්න මෙතන බලන්න ශ්‍රී ලංකන් official representatives ලගේ දේවල් බලන්න. IMC ආයතනය උතන සඳහන් කරලා තියෙනවා. IMC ආයතනය ඇවිල්ලා මෙතන සඳහන් වෙනවා ඒගොල්ලන් මෙතන තියෙන ලියාපදිංචි ආයතනයක් හැටියට ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතන ගිහිල්ලා official representatives කියන කැල ක්ලික් කරන්න, right? මෙතන යම් කිසි එක්කෙනෙක් කියනවා නම් එයා යුනිවර්සිටි එකත් එක්ක represent කරනවා කියලා එහෙමනම් මේ වෙබ්සයිට් එකේ ලියාපදිංචි වෙන්න ඕනේ. ඒ අය ලියාපදිංචි කරන්න ඕනේ. මේ මගේ නම Intika, මේ මගේ contact number එක, මේ මගේ email address එක, right? Okay. මෙතන news item එකක් දාලා තියෙනවා attention for applicants from Sri Lanka and their parents. මේක ඔයගලන්ට මෙන්න මෙතන open කරලා බලන්න පුළුවන්. මේ හරිය. මෙතනදී විශේෂයෙන්ම notice එකක් දාලා තියෙනවා ඔයගලන් university office එකක් select කරනවා නම් මොකද කරන්න ඕනේ කියලා. මෙතනදී දාලා තියෙනවා the Vitebsk State Medical University would draw their attention for parents that they have no contacts with the following agents කියලා. එකක් REC campus, ANC education, path study medicine, ANC future center කියලා දාලා තියෙනවා. මේකත් එක්ක ඔයගලන්ට මොනවා හරි එකක් දැනගන්න ඕනේ නම් official partners හැටියට ඔයගලන් මෙන්න මේ official partners කියන link එකේ registered අයත් එක්ක යන්න ඕනේ. ඒ සඳහා ඔයගලන්ට පුළුවන් university එක contact කරන්න කියලා තමයි ඒ අය කරන්නේ. right? එතකොට මේ link එක මම ඔයගලන්ට දැන් එවනවා WhatsApp chat box එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. right? So we have had more than 40 people online with us. This will be uploaded in YouTube IMC Medical Campus කියන page එකේ ඔයගොල්ලන්ට පුළුවන් අතන මේ video එක download කරන්න බලන්න කැමති එකක් බලන්න පුළුවන්. අපි එන නැවත හම්බෙමු. ජය වේවා. I hope that you learned a thing or two and it was really helpful, and I have given you real information which will help you practically to actually assess yourself and study medicine. So keep following us on Facebook, Instagram, and on YouTube for new updates of our courses. Thank you very much, guys. Have a nice day. The first intake starts in September. I have 2 batches going in August. If anyone has results, contact us to go in August. After August, you will have to go in February. Take care, guys.
God bless you. Take care.